ආයිබෝන් යාළුවනේ අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද අරගෙන ආවේ මෙන්න මේ වගේ ලස්සන හුරුබුහුටි ස්මාර්ට් මල්ටිමීටරයක්. ඔයගොල්ලන්ට මේකෙන් වෙන මල්ටිමීටර් වගේම ඊටත් වැඩිය ලේසියෙන් පාට අංක ගන්න පුළුවන්. හරි. අපි බලමු මේකේ තියෙන ෆන්ක්ෂන් මොනවද කියලා කෙටියෙන් බලමු. ඔයගොල්ලන්ට පේනවා DC සහ AC වෝල්ටේජ් 0.8 ඉඳන් වෝල්ට් 600 දක්වා මැන ගන්න පුළුවන් AC සහ DC. ඊගාවට ඕම් ගත්තම 0.1 ඉඳන් මෙගා ඕම් 40 දක්වා පුළුවන්. කනෙක්ටිවිටි එක මැන ගන්න පුළුවන් ඕම් 0.1 ඉඳන් 50ක දක්වා පරාසය තියෙන ඒවා සපෝට් කරනවා. ඊළඟට කැපැසිටර් බලද්දි මෙගා ෆැරඩ් 0.01 ඉඳන් 2 වෙනකම් බලා ගන්න පුළුවන්. හරි. ඊට අමතරව ඔයගොල්ලන්ට මේකේ හර්ට්ස් එහෙම නැත්නම් සංඛ්‍යාත ඒවත් මැන ගන්න පුළුවන්. ඩයෝඩ් චෙක් කර ගන්න පුළුවන්. මෙතන තියෙන්නේ මේ මූලිකම හතර තමයි සාමාන්‍ය මල්ටිමීටර් එකේ එන ටික. අපි ගියා මේකේ රීඩින්ග්ස් ගොඩක් ඔටෝ ගන්නවා. හරි. අපි කොහොමද බලමු මේක වැඩ කරන්නේ කියලා. ඔයගොල්ලන්ට පේන මෙතන පොඩි ආරක්ෂාවට පොඩි කවරින් දෙකක් තියෙනවා. මම ඒ දෙක අයින් කරගන්නවා. අයින් කරගෙන මෙතන පිටිපැත්තේ තියෙනවා ඒ ජැක් එකට පෝට් එකට මේ වයර් එක සම්බන්ධ කරගන්නවා. හරි යාළුවනේ අපි බලමු මේක කොහොමද ඕන් කරගන්නේ කියලා. ඔයගොල්ලෝ මෙන්න මේ ස්විච් එක තප්පර දෙකක් කොබාගෙන ඉන්න බීප් එකක් එක්ක මේක ඕන් වෙනවා. ඊළඟට ඔයගොල්ලන්ට මේක ඩිස්ප්ලේ එකේ බෑක් ලයිට් එක ඕන් කරගන්න ඕන නම් මේ දෙවෙනි ස්විච් එක හෝල්ඩ් කියන එක ටික වෙනවා තප්පර දෙකක් ඔබාගෙන ඉන්න ඔයගොල්ලන්ට පේනවා බෑක් ලයිට් එක ඕන් වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන ඉස්සරහා LED එක ලයිට් එක මෙතන තියෙන ලයිට් එක පත්තු කරගන්න ඕන නම් මේ තුන්වෙනි එක ටික වෙලාවක් ඔබාගෙන ඉන්න ඔයගොල්ලන්ට පේන මෙතන ලයිට් එක පත්තු වෙනවා. ආයි මම ඒ ලයිට් එක ඕෆ් කරගන්න. හරි. ඕන් වුණාම මේ විදිහට තමයි ඔයගොල්ලන්ට පළවෙනි ඉන්ටර්ෆේස් එක එන්නේ. ඔටෝ කියලා තියෙනවා DC, AC, OM, කනෙක්ටිවිටි මේ හතර ඔයගොල්ලන්ට මේක මෝඩ් එක මාරු නොකර කෙලින්ම ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. හරි මම පෙන්නනවා ඔයගොල්ලන්ට කනෙක්ටිවිටි එක කොහොමද චෙක් කරගන්නේ කියලා. මම මේ ප්‍රොබ් දෙක ගාවන ඔයගොල්ලන්ට පේනවා ඕම් 0 කියලා එනවා. ඒ කියන්නේ මේකේ කනෙක්ටිවිටි එක වැඩ කරනවා. ඊළඟට මම පෙන්නන්නම් ඔයගොල්ලන්ට DC වෝල්ටේජ් එක කොහොමද වනින්නේ කියලා. මම මේක මෝඩ් එක මොකක්වත් වෙනස් කරන්නේ නැහැ. ඔටෝ කියලා තියෙනවා. මම මේ බැටරිය මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්නවා. ඔයගොල්ලන්ට පේනවා 3.92ක් පෙන්නනවා. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේක ධන ඍණ මාරු කරලා සෙට් කරොත් මොකද්ද වෙන්නේ කියලා. මගේ අතින් මේක ඕම් වලට වැටිලා තියෙනවා. මම ආයි ඕෆ් කරගෙන හරි දැන් ඔටෝ එකේ තියෙනවා. මම ඔයගොල්ලන්ට පෙන්නන්න. ඔයගොල්ලන්ට පේනවා බැටරිය ඍණ 3.927. ඒ කියන්නේ රිවර්ස් එකට පෙන්නන්නේ ධන ඍණ මාරු කියලා තමයි මේකේ පෙන්නන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ මේකේ DC මනිද්දි ධන ඍණ මාරු වුණාට කියලා කිසි අවුලක් වෙන්නේ නැහැ. මේකේ ඔටෝ ගන්න එක chance එකක්. ඉතින් මේ මල්ටිමීටරේ අපිට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. මොකද ධන ඍණ ભેදයක් නැහැ. බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. හරි. ඊළඟට මම මේක මෙහෙම මෝඩ් එක ඔටෝ තියෙද්දි කෙලින්ම 230 වයර් එකක් ගන්න අරගෙන ඔයගොල්ලන්ට මේක මම චෙක් කරලා පෙන්නන්න. හරි ඔයගොල්ලන්ට පේන මේක AC වෝල්ට් එකේ 242ක් පෙන්නනවා මේ වෙලාවේ. හරි යාළුවනේ ඊළඟට අපි බලමු මේකෙන් කොහොමද රෙසිස්ටර් චෙක් කරන්න කියලා. ඔයගොල්ලෝ මේක ඔටෝ මෝඩ් එකට දාගන්න. ඊළඟට මේ ප්‍රෝබ් දෙකට රෙසිස්ටර් සෙට් කරන්න. ඔයගොල්ලන්ට පේනවා මේකේ රීඩින්ග්ස් පෙන්නනවා. රීඩින්ග්ස් පෙන්නන අතර මම මේක හෝල්ඩ් කරගන්න. ඔයගොල්ලන්ට මතකයි. ඔන්න මම හෝල්ඩ් කරගත්තා. ඔයගොල්ලන්ට පේන ඇති. දැන් මම බෑක් ලයිට් එක ඕන් කර පෙන්නන්න. හෝල්ඩ් කරගත්තේ මේක ස්විච් එක. ෂෝට් ප්‍රෙස් එකක් දීලා
දැන් මම මේක ලොන්ග් ප්‍රෙස් එකක් දෙන්න. ඔයගොල්ලන්ට පේනවා මේක 33K කියලා මෙෂර්මන්ට් එක දෙනවා. හරි. ඊළඟට මම ගන්නම් ඔයගොල්ලෝ රතු දුඹුරු රතු දුඹුරු එක මම මේක හෝල්ඩ් එක නැති කරගන්නම්. නැවතත් ඔටෝ එකට ආවා රතු දුඹුරු. හරි. ඔයගොල්ලන්ට පේනවා ඕම් 212ක් වගේ පෙන්වනවා. ඒ කියන්නේ කලර් කෝඩ් එක අනුව ඕම් එක 220 රතු දුඹුරු. ඊළඟට අපි කවුරුත් දන්න දුඹුරු කළු රතු 1K එකක් ගහලා බලමු. ඕම් 974ක් වගේ පෙන්වනවා. ඒ කියන්නේ මේ මල්ටිමීටරේ එයර් රීඩින්ග්ස් ටිකත් හරි. ඊළඟට ඔය ටික ඔටෝ ගන්නේ AC එකයි DC එකයි ඕම් එකයි කනෙක්ටිවිටි එකයි. මේ කනෙක්ටිවිටි එක චෙක් කරන්න. හරි. ඒ හතර තමයි ඔටෝ ගන්න. ඊළඟට ඔයගොල්ලෝ අනිත් මෝඩ් දාගන්න. මෙන්න මේක එක සැරයක් ඔබන්න. ඔයගොල්ලන්ට පේනවා දැන් DC එක ඔයගොල්ලන්ට ඔටෝ නැතුව මෙතන DC දාන්න පුළුවන්. නැවත මේ සැරේ මම ඔබනවා ඒක AC මනිද්දි ඔටෝ නෝදා මෙතනින්ම චෙක් කරන්න පුළුවන්. වැඩි ආරක්ෂිතය ඔටෝ දුන්නා නම් ඉබේ ගන්න ඕනේ. ඊළඟට ඕම් මීටරේ කනෙක්ටිවිටි එක ඔයගොල්ලන්ට පේනවා ඩයෝඩ් එකක ලකුණක් පේනවා. මේකෙන් අපිට ඩයෝඩ් එක චෙක් කරන්න පුළුවන්. දැන් මම ඩයෝඩ් මෝඩ් එකට දැම්මා. ඔයගොල්ලන්ට පේනවා ඩ්‍රොප් එක පෙන්වනවා වෝල්ට් 0.4. අපි දැන් රින මාරු කරලා බලමු. එතකොට OL කියලා පෙන්නාවේ ගොඩක් යට මේක ෂෝට් එකක් නැති ඩයෝඩ් එකක් නිසා. හරි. ඒකෙන් ඩයෝඩ් චෙක් කරන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ මේ ස්විච් එකෙන් කැපැසිටර් මනින එක. හරි. මුලින්ම ඔයගොල්ලෝ මේකේ ආරෝපණ තියෙනවා නම් ඒක අයින් කරගන්න. මේකේ දන එක තියුවා රින එක. ඔයගොල්ලන්ට පේනවා පොඩි වෙලාවක් ගන්නවා මයික්‍රෝෆැරට් වලට මාරු වුණා. මයික්‍රෝෆැරට් 7.5ක් වගේ පෙන්වනවා. ඒ කියන්නේ මේක තියෙන්නේ 7.7යි. හරි. මම මේක ආරෝපණ වෙලා තියෙනවා නම් ඒක නැති වෙන්න මේ ෂෝට් කරගත්තා. අපි බලමු ධන ඍණ මාරු කරලා. මයික්‍රෝ වලට මාරු වුණා. මයික්‍රෝෆැරට් 4.8ක් පෙන්වනවා. ඒ කියන්නේ කැපැසිටර් මනිද්දිත් මේකේ ධන ඍණ බලපාන්නේ. ඒකත් ඔටෝ ගන්නවා. හරි. දැන් ඔයගොල්ලෝ දන්නවා ඒකත් මනින්න හැටි. ඊළඟට තියෙන්නේ ෆ්‍රීකවන්සි එක. මගේ ගාව දැනට සර්කිට් එක නැති හින්දා මම මේක මනින්න යන්නේ. ඔයගොල්ලෝ හර්ට්ස් වලට දාලා සංඛ්‍යාත මනින්න ඕන ආධාර ස්ථානයේ මේ ප්‍රෝබ් දෙක තියන්න. සංඛ්‍යාත මෙතන වැටේ. ඊළඟට ආයි මේ බටන් එකෙන් එබුවම ඔටෝ එකට වැටෙනවා. හරි යාළුවනේ. අපි දැන් බලමු මේක කොහොමද ටෙස්ට් එකක් විදියට වැඩ කරන්නේ කියලා. මුලින්ම ඔයගොල්ලෝ මේක ඕන් කරගන්න. ඊළඟට මේ ස්විච් එකෙන් කෙටි ෂෝට් ප්‍රෙස් එකකින් EF කියන එකට දාගන්න. දැන් මම 230 වයර් එක මේ ළඟට ගේනවා. ඔයගොල්ලන්ට පේනවා මේකේ බීප් එකක් එනවා. ඒ කියන්නේ මේක non contact test එකක් විදියට වැඩ කරනවා. මෙතන ඉරි දෙකක් පෙන්නනවා. ඔයගොල්ලෝ මේකේ ප්‍රබලත්වය ගොඩක් ඉහළ නම් මෙතන ඉරි 4ක් පෙන්නනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ TT වයර් එකක් වගේ පාවිච්චි කරනවා. ඒකේ මේ එළියට මැග්නටික් ෆීල්ඩ් එක සැල නිසා ලේසියෙන්ම බලන්න පුළුවන්. හරි. මේ පේන්නේ ඔයගොල්ලන්ට ඉරි 4ක් පේනවා. ඒ කියන්නේ මේක ඔයගොල්ලන්ට non contact ටෙස්ට් එකක් විදියට පාවිච්චි කරන්න පුළුවන්. හරි. ඊළඟට මේක සාමාන්‍ය normal ටෙස්ට් එකක් විදියට පාවිච්චි කරන්නේ කොහොමද කියලා බලමු. ආයි මේ ස්විච් එක සැරයක් ඔබන්න. එතකොට ලයිව් කියලා වැටෙනවා. ඊළඟට ඔයගොල්ලන්ට සාමාන්‍ය ටෙස්ට් එකක් විදියට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔන්න ලයිව් වයර් එක තමයි තියෙන්නේ. ඒ කියන්නේ බීප් එකත් එක්ක ලයිට් එක පත් වෙන බ්ලින්ක් වෙන්නේ ලයිව් වයර් එක. හරි. අපි අනිත් එකට දාලා බලමු. නියුට්‍රල් එකේ කිසි සද්දයක් නැහැ. අර්ත් එකට ප්‍රශ්නයක් නැහැ. නැවතත් ලයිව් එකට දාලා බලමු. හරි. ඒ කියන්නේ මේක
සාමාන්‍ය ටෙස්ට් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. හරි. ඒ කියන්නේ මේ මල්ටිමීටරේ ඔයගොල්ලන්ට ගොඩාක් වැදගත් වෙයි. නැවතත් කියන්න DC AC ඕම් එක සහ කනෙක්ටිවිටි එක කියන එක ඔටෝ මෝඩ් එකෙන් මැනගන්න පුළුවන්. කැමති නම් ඔයගොල්ලන්ට මේ මෝඩ් එක අතින් සිලෙක්ට් කරන්න පුළුවන්. මෙතන DC AC ඕම් එක කනෙක්ටිවිටි ඩයෝඩ් මෝඩ් එක ඔයගොල්ලන්ට මෙතන ලාංඡනය වැටෙනවා බලන්න පුළුවන්. ඊළඟට කැපැසිටර් හර්ට්ස් එක ඒ ටිකම ඔක්කොම මාරුවෙන් තියෙන මෙන්න මේ ස්විච් එකෙන්. ඊළඟට අනිත් නන් කන්ටැක්ට් සහ normal test එක පාවිච්චි කරනවා මෙතනින් මාරු වෙන්න ඕන. EF කිය වැටිලා තියෙන්නේ නන් කන්ටැක්ට් එකට, live කියලා වැටිලා තියෙන්නේ normal test එකේ. හරි. මේකේ තියෙන ෆන්ක්ෂන් ඔක්කොම ගැන අපි කතා කරා. රුපියල් 3200යි. ඒ වුණාට මේකේ ප්‍රයෝජනේ මේකේ ප්‍රයෝජනේ ගත්තාම රුපියල් 3200ට වැඩිය ගොඩක් ඉහළගයක් ගනි. හරි. අද වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. තවත් මේ වගේ අලුත් වීඩියෝ එකක් අරගෙන නැවත ඔයගොල්ලෝ හමු වෙන්න එන්න. හරි.